තරිඳු තරිඳු අඩේ උඹට අද නිවාඩුද? ඔව්. පස්වෙනිදා වැඩක්ද? පස්වෙනිදා නම් වැඩක් නෑ බං. මටත් නිවාඩු. ඇයි සීන් එක මොකද්ද? මේ එහෙනම් පස්වෙනිදා ට්‍රිප් එකක් යනවා යමන්ද? කොල්ලෝ සෙට් එකත් එක්ක. උඹට වැඩක් නෑ අඩේ එහෙමද? යමන් එහෙනම් ෂුවර් එකටම ඈ. මට අවුලක් නෑ. අඩේ එහෙමද? එහෙනම් පස්වෙනිදා සෙට් වෙමු ඈ අනිවාර්යෙන්. මං උඹව ගන්න එන්න ගේ ළඟ. Sumini had a kissing face with smiling. Hello. ඕ බබා කියන්න. මොකුත් නෑ බබා. පස්වෙනිදාද? පස්වෙනිදා වැඩක් නෑ බබා මට නිවාඩුනේ. කොහෙද යන්නේ? බර්ඩ් පාක් එකටද? ආ මං එන්නම් ඔයා උදේ ගන්න ඈ. හරි. තියෙනවා බුස්සන්න ආයි. Skinny had a kissing face with smiling eyes. Anatomical heart. Hello. Hello උඹ කොහෙද ඉන්නේ? මං ගේ ළඟ ඉන්නේ. ටක් ගාලා වරෙන්. අඩේ අද එන්න වෙන්නේ නෑ බං. වැඩ තොගයක් වැටිලා ඔය තියෙන්නේ. අනිත් එක දෝනිත් කේස් බං උඹලා එක්ක යනවා කියලා. අඩෝ උඹලා මං බොරු පොරොන්දුනේ දෙන්නේ බං කොල්ලොන්ට බලපන්කෝ. අඩේ උඹලා ගිහිල්ලා වරෙල්ලා එහෙනම්. අවුලක් නෑ. හරි හරි හරි. හිත හිරි වැටුණා දෝ ඇස් දෙක දැකලා.